අද ලෝක අම්මාවරුන්ගේ දිනය. ඉතින් අද ඉන්න අපේ සුදු අම්මාවත් එක්ක මේ අද අම්මට මේ දිල්ලි මමයි වෙලා මගේ අතින්ම කවනවා. මේ වෙන මේ විදියට අම්මයි අපදාම අපිට කවරවනි, අද අම්මට අපි කවනවා. හිතුවේ නැහැ මේ ලොකු දේවල් කරන්න මේ අද ලෝක අම්මාවරුන්ගේ දිනය. ඉතින් අද තැනක ඉන්නවනම් අද ඉන්නේ මම අපේ අම්මා හින්දා. අම්මා දනවද මේ අද මේ වීඩියෝ එක බලන ඕගොල්ලොන්ගේ අම්මලත් ඒ වගේම තාත්තලත් නිදුක් නිරෝගී වාසනාවන්ත ජීවිතයක් ගත කරන්න ලැබේවා. ඒ වගේම මගේ අම්මට මම ගොඩක් ආදරෙයි. ඉතින් අම්මගේ සියලු ලෙඩ රෝග වලින් තොර මගේ ආයුසත් අරගෙන අම්මා ජීවත් වෙන්න කියලා ලෝක අම්මාවරුන්ගේ දිනේ මම මේ විදියට ප්‍රාර්ථනා කරනවා.